ඉතින් ආයිබෝන් කියලා පිළිගන්න වෙනද වගේම Nimtech YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් WhatsApp වල අලුත්ම multi device beta පාසුකම. අලුත්ම කියන්නේ මේකට මේ ෆීචර් එක ආවා මීට මාසයකට විතර කලින්. හැබැයි සමහරක් අය මගේ channel එකට channel එකට මට public comment දාලා තිබුණා. මේ WhatsApp feature එක සමහරක් ඒවාට වැඩ කරන්නේ සමහරක් ඒවාට වැඩ කරනවා. ඉතින් ඇයි මෙහෙම සමහරක් ඒවාට වැඩ කරන්නේ නැත්තේ මොකද හේතුව කියලා සහ මේක කොහොමද හරියට මේක enable කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දැනටම දන්නවා ඉතින් මේ WhatsApp multi device beta කියන එක මොකක්ද කියලා සමහර අය නොදන්නවත් ඇති. ඉතින් එන්නේ ඒ හින්දා තමයි මට හිතුනේ දන්න අයට වගේම නොදන්න අයටත් මේ වීඩියෝ සීරීස් එක අරන් එන්න ඕනේ කියලා. ඉතින් අපි දැන් කතා කරන්න තන්නේ WhatsApp වල අලුතින්ම multi device පහසුකම ගැන. ඉතින් WhatsApp multi device පහසුකම කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකෙන් WhatsApp පාවිච්චි කරද්දී WhatsApp එක සම්පූර්ණයෙන්ම අපි ඔයාලට ඉස්සර මතකයි WhatsApp එකට ගිහලා WhatsApp web හෝ web වලින් log වුණා PC එකට WhatsApp web හදාගෙන එහෙම නැත්නම් දැන් තියෙනවා WhatsApp කලින් මේ ළඟදී අප්ඩේට් එක ආපු WhatsApp වල linked devices කියන ෆීචර් එක පාවිච්චි කරලා අපිට WhatsApp PC client එකට join වෙන්න පුළුවන්. ඉතින් ඒ දෙකට අමතරව දැන් මීට මාසෙකට විතර මම කිව්වා වගේ අලුතින් ආවා multi device beta කියලා option එකක්. ඉතින් multi device beta කියන option එක ගොඩක් අය මේක වීඩියෝ සීරීස් කරලා තිබුණා මම දැකලා තිබ්බා. ඉතින් ඒගොල්ලෝ කරපුවා සමහර වෙලාවට ඒ වීඩියෝ සීරීස් එක කරන අයට මේක ඒගොල්ලන්ට වැඩ කරා. හැබැයි ඒක සමහරකට වැඩ කරන්නේ නැහැ. මොකද ඇත්තට මේකට හේතුව වෙන්නේ නැත්තේ. ඉතින් මේක මුලින්ම කියන්න ඕනේ මේ මම දැන් කියන ෆීචර් එක වැඩ කරන්නේ WhatsApp වල latestම අප්ඩේට් එකට අප්ඩේට් කරපු අයගේ WhatsApp accounts විතරයි. ඒ කියන්නේ WhatsApp අලුතින්ම අප්ඩේට් එකක් තියෙනවා නම් ඒ අප්ඩේට් එක අප්ඩේට් කරන අයට විතරයි මේ ෆීචර් එක වැඩ කරන්නේ. අනිත් එක තමයි මේක ඔය අඩු පහසුකම් තියෙන ස්මාර්ට්ෆෝන්ස් වලට වැඩ කරන්නේ නැහැ. මේකට වෙනම software එකක් download කරලා use කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඉතින් ඉස්සර මේ WhatsApp මේ අලුත්ම multi device beta පහසුකම එන්න ඉස්සෙල්ලා ඒගොල්ලන්ගේ ඒ software එක leak වෙලා තිබුණා. ඉතින් ඒ leak වෙච්ච දවස්වල ඒ software එක download කරලා WhatsApp පාවිච්චි කරපු අය හිටියා. ඉතින් ඒ ප්‍රශ්නයක් වුණා. ඔන්න දැන් WhatsApp එකෙන් හරියටම introduce කරලා තිනවා WhatsApp multi device beta පහසුකම අපිට ඕනම වෙලාවක devices 4කට enable කර ගන්න පුළුවන් පහසුකම අපිට WhatsApp සමාගමෙන් දීලා තියෙනවා. එහෙම නැත්නම් Meta සමාගමෙන් දීලා තිනවා. හරි. අපි දැන් කතා කරන්න තන්නේ කොහොමද WhatsApp multi device beta පහසුකම අපේ ඕනම device එකකට enable කරන්නේ කොහොමද කියලා. හරි මේ වැඩේ කරන්න ඉස්සෙල්ලා ඔයාගේ WhatsApp එකේ Play Store application එකට යන්න. ඉතින් Play Store එකට ගියට පස්සේ ඔයා මෙතන search bar එකක් එනවා. මේකේ search කරන්න WhatsApp කියලා ඊට පස්සේ මෙහෙම interface එකක් එන්නේ. WhatsApp app එක හොයාගත්තාට පස්සේ ඔයා මෙතන බලන්න මෙන්න මෙහෙම update එකක් තියෙනවාද කියලා. update එකක් තියෙනවා මෙතන open කියන එක ගාව update කියලා එකක් ඇති. මේක අනිවාර්යයෙන්ම මේ update එකක් තියෙනවා අනිවාර්යයෙන්ම update කරගන්න. update කරලා පස්සේ මේ කියන එක try කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන් මේක update කරලා මෙතෙන්ට එන්න. හරි. අප්ඩේට් කරලා පස්සේ මෙන්න මෙතන ඕපන් කියලා තමයි මෙතන පෙන්නන්නේ. මම මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරාට පස්සේ අපි බලමු. මෙන්න මෙහෙම තමයි පෙන්නන්නේ. මෙතන ඔයාගේ chats ටික පෙන්නයි. ඔයාගේ chats ටික පෙන්නයි. දැන් ඔයාලා කරන්නේ මෙන්න මෙතන තිත් තුනක් තියෙනවා. මෙන්න මේ තිත් තුන කියන එක ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා linked devices කියලා අර මම කිව්වා වගේ. ඉතින් මෙතන linked devices කියන එකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන පේනවා මෙතන multi device beta කියලා. හරි. මම දැන්ට ලීව් වෙලා පෙන්නන්නම් මේක පේන හැටි. හරි මම multi device beta කියන එකට මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාලට මම ආයෙ පෙන්නන්න WhatsApp chat එකට ආවා මෙන්න මෙතන තිත් තුන එබුවා මෙන්න මෙතන තියෙන linked devices කියන මෙන්න මේක මම එබුවා. හරි දැන් මෙතනට ආවට පස්සේ දැන් ඔයාලට මෙතන පෙන්නන්නේ multi device beta කියලා මෙන්න මෙතන multi device beta කියලා පෙන්නන්නේ. ඊට පස්සේ use up to 4 device without keeping your phone online tap to learn more හොම තමයි තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් WhatsApp එකට යද්දි අපි මුලින්ම කරන්නේ මෙතනට ආවට පස්සේ මෙතන linked device කියලා අපේ PC එකේ view වෙන WhatsApp web එකට ගියාට පස්සේ PC එකේ view වෙන QR code එක මෙන්න මෙතන scratch කරනවා. ඉතින් එහෙම scratch කරාට පස්සේ අපෝ කෙලිම WhatsApp එකට යනවා. හැබැයි මේකෙදි වෙන්නේ අපි WhatsApp වල active ඉන්න වෙලාවට විතරයි අපිට PC එකෙන් WhatsApp පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒක ගැන නේ මම කතා කරන එක ගොඩක් අය දන්න නිසා. ඉතින් මේ අද මම කතා කරන මෙන්න මේ යටින් අලුත්ම අප්ඩේට් එක වැටලා තියෙන multi device beta පහසුකම හරහා කොහොමද අපි ෆෝන් එකෙන් WhatsApp offline ඉදිද්දි කොහොමද අපි WhatsApp account එකට යන්නේ කියලා. ඉතින් හරි. අපි දැන් අපෝ වීඩියෝ එකට ඇතුළට යමු. ඉතින් multi device beta කියන එක මෙහෙම පෙන්නනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ එකපාර ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන තියෙනවා join beta කියලා. ඉතින් මම ඒක ලයිට් කරලා පෙන්නන්නේ මොකද ඔයගොල්ලන්ට පැහැදිලිව මේක පේන ඕන නිසා. ඉතින් මෙතන කොළ පාට බටන් එකක් තියෙන්නේ.
කොළ පාට මේ පේලියක් තියෙනවා join beta කියලා. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන ආව දැන් join වෙන බල ගන්න පුළුවන්. හරි. දැන් අපි multi device beta පාසුකමට join වෙලා තියෙන්නේ. හරි. දැන් අපිට මේ phone එකේ කරන්න තියෙන වැඩ ටික ඉවරයි. දැන් අපි බලමු PC එකෙන් කොහොමද මේ වැඩේ කරන්න තියෙන්නේ කියලා. phone එකේ තා චුට්ටක් තියෙනවා. අපි බලමු PC එකෙන් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරි. මම මගේ desktop එකට ආව smartphone එකකින් ඉඳලා දැන් මම මෙතන මගේ WhatsApp use කරන්න පුළුවන් browser එකක් තෝරගන්න. එහෙම නැත්නම් වගේ WhatsApp application එක පාවිච්චි කරන්න පුළුවන්. මගේ Windows 7 හින්දා මගේ WhatsApp support කරන්නේ නැහැ. අත් වශයෙන්ම කිව්වොත්. ඉතින් දෙකෙන් එකම දේ වෙන හින්දා මම මෙතන web WhatsApp එක පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මෙහෙම ආවට පස්සේ සාමාන්‍ය විදිහට පුරුදු විදිහට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ QR code එක පෙන්නනවා. හරි. දැන් ඔයාලට කරන්න තියෙන අර වගේ පුරුදු විදිහටම අපේ WhatsApp එකෙන් අපි දැන් beta වලට join වෙනවා අපේ smartphone එකේ. හරි. දැන් අපි බලමු කොහොමද මේකෙන් beta වලට join වෙන්නේ කියලා. හරි. ඔයාලට දැන් මම පැත්තකින් පෙනෙයි මගේ smartphone එක device එක පෙනෙයි. හරි. හරි. මම දැන් මගේ ස්මාර්ට්ෆෝන් එකේ WhatsApp එක ඔයාලා පැත්තකින් පේනවා ඇති. දැන් මම මෙතනට ආවා. මම මෙතනට අවිල්ලා මම අර වගේම තිත්තුනේ බුවා. linked devices කියන එකට ගියා. දැන් මගේ multi device වල අපි join වුණානේ. දැන් ඔයාලා කාතේ මෙන්න මෙතන අර වගේම පුරුද්දට තියෙන මේ linked device කියන එක ක්ලික් කරන්න. හරි. ක්ලික් කරාට පස්සේ මෙන්න මේක QR code එක අල්ලන්න ඕන කියලා system එකෙන් මම එනවා. දැන් මම මෙතන okay කියන එක දීලා මම තමයි මගේ QR code එක මෙතන reload කරගන්නවා. හරි. දැන් මම කරන්නේ මගේ phone එකේ තියෙන QR code එක මෙතෙන්ට capture කරනවා. හරි. ඊට පස්සේ මේක ටික වෙලා තියාගෙන එකපාරට මේක remove කරන්න එපා. මොකද මේක beta connect වෙන එකක් අපි චුට්ට වෙලාවක ඉන්න ඕන නිසා. දැන් මෙතන login in කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පැත්ත දෙපැත්තෙම connect in කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් organizing messages ඔන්න දැන් අපි WhatsApp එකේ beta version එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි චුට්ට වෙලා කිමු. මගේ chats ගොඩක් තියෙන දේ චුට්ටක් එන්න වෙලා යනවා. මේ අපේ chats අපේ PC එකට download වෙනවා. ඒ කියන්නේ cloud storage එකට download වෙනවා අපේ Google account එකට. අපි බලමු interface එක මොන වගේද කියලා. ඔන්න මම අපි දැන් WhatsApp එකට ඇවිල්ලා තියෙන මම chats ටික archive කරලා තියෙන්නේ hide කරලා තියෙන්නේ. ඉතින් ඔන්න WhatsApp එකට ආවම මොකට මේ අයිනෙන් මෙන්න මෙතන මේ අයිනෙන් වගේ chats ටික සුබුරු විදිහට phone එකේ පේන වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ තියෙනවා WhatsApp web කියලා. ඉතින් මෙතන beta කියලාත් ඔයාලට සඳහන් වෙලා තියෙනවා. ඉතින් send and receive message without connecting your phone. Use WhatsApp on up to 4 devices at same time කියලා තියෙනවා. ඒ කියන්නේ මේකෙන් අදහස් කරන්නේ ඔයාගේ WhatsApp එක සම්පූර්ණයෙන්ම PC එකත් එක්ක connect වෙලා තියෙන. දැන් ඔයාලට පුළුවන් කියනවා ඔයාගේ internet එක disable වෙලා තිබුණත් PC එකෙන් ඔයාගේ WhatsApp account එක පාවිච්චි කරන්න device 4ක් වෙනකම්. කියන්නේ device 4කට වැඩි පාවිච්චි කරන්න බෑ. ඒ වගේම මෙන්න මෙතන යටින් සඳහන් වෙලා තියෙනවා make calls from desktop with WhatsApp for Windows කියලා. මෙතනින් ගන්න පුළුවන් කියලා දීලා තියෙනවා. මේකෙන් කියන්නේ ඔයාලට පුළුවන් ඔයා PC එකේ WhatsApp application එක පාවිච්චි කරොත් ඔයාලට පුළුවන් කියනවා මේක WhatsApp PC application එක පාවිච්චි කරලා මේ විදිහට මම කළා වගේ beta connect කරගත්තොත් එහෙම beta connect කරගත්තොත් ඔයාලට WhatsApp වගේ friends ලාට participant ලාට call කරන්නත් අවස්ථාවක් දීලා තියෙනවා. ඉතින් ඒකට ඔයාගේ WhatsApp PC software එක තියෙන්න ඕන application එක තියෙන්න ඕන. මම ඔයාලට WhatsApp PC software එක ගන්න පුළුවන් links පල්ලා description එකෙන් දාන්න. ඒ වගේම මේකට කිසි ඔයාලා කරන්න තියෙන phone එකේ WhatsApp update කරගන්න ඔයාලට ඊට පස්සේ web එකෙන් ගිහිල්ලා WhatsApp web beta connect කරගන්න. එහෙම නැත්නම් WhatsApp application එක download කරලා ඒකේ view වෙන QR code එක beta connect කරගෙන scan කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එනවා. ඉතින් මේ පැත්තේ අපි දාපු friends ලා දාපු status බලා ගන්න පුළුවන්. පුරුදු විදිහටම කිසි වෙනසක් නැහැ. මෙන්න මේ watermark එක අයින් වෙයි අපි chat එක click කරලා අපි දැන් මගේ WhatsApp එකට දැන් මේ විදිහට යන්නම්. මම දැන් මගේ WhatsApp එකේ මම ඔයාලට screenshot එකක් ගහලා වෙන්නන්න. මගේ WhatsApp එක මේ වෙලාවේ offline තියෙන්නේ කියලා. මම ඒක screenshot එකක් ගහන්න. ඉතින් ඔයාලට තිරේ පැත්තෙන් පේනවා ඇති WhatsApp මම දැන් offline ඉන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන shortcuts කියන එකේ මෙන්න මෙතන WhatsApp එක මම Wi-Fi off කරලා තියෙන්නේ. මගේ data support නැහැ. Wi-Fi මම off කරලා තියෙන්නේ. හැබැයි අපේ PC එකේ WhatsApp වැඩ කරනවා. මම දැනට ඔයාලා මගේ එක chat එක මම මෙතන open කරගත්තා. මෙතන අංජන 2 කියලා contact එක. මම දැන් ඕන නම් මගේ WhatsApp එකේ දැන් ඔයාලා දකින්න ඇති මම offline ඉන්නේ කියලා. ඉතින් මම දැන් මෙතන මම මෙයාට message එකක් දාලා අපි බලමු message එක අපේ අනිත් එක්කෙනාට යනවාද කියලා. මම මෙයාට hi කියලා දාන්නම්. hi කියලා දාලා මම මෙතනට send කරන්නම්. hi කියලා දැම්මම මම දැන් මේක send කළා. ඉතින් send කරලා පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අපි මේ message එක view වුණා. ඒ කෙනාට අපේ view වුණා. ඔයාලා බලා ගන්න පුළුවන් ඉරි දෙකක් වැටලා තියෙනවා. කියන්නේ එයාට deliver වුණා. එයා තම read කළේ නැහැ. ඉතින් එයා අපිට reply කරනවා. ඉතින් ওই විදිහට අපිට පුළුවන් WhatsApp beta පාසුකම හරහා අපිට ඕන device එක පාවිච්චි කරන්න. හැබැයි මම කිව්ව terms and conditions ඇතුළුව තමයි ඔයාගේ මේ WhatsApp beta කියන පාසුකම වැඩ කරන්නේ. ඉතින් ඔන්න අද අපි කතා කරලා ටිකක් දිග වීඩියෝ එකක් වෙන්න ඇති කියලා මම හිතන්නේ. ඉතින්
අද අපි කතා කළේ WhatsApp බෙටා පහසුකම් වැඩ කරන්නේ නැත්නම් ඒකට හේතුව සහ කොහොමද මේක වැඩ කරන්න පුළුවන් විදිහට හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. Nimtech YouTube channel එකේ 100 වෙනි සංවත්සරයට තව පොඩි අවස්ථාවක් තියෙන්නේ. ඉතින් subscribersලා 8 දෙනෙක් වගේ තමයි මේ වෙනකොට එන්නේ 100 subscription goal එක complete කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා දන්නේ යාළුවන්ට share කරන්න මගේ YouTube subscribe link එක. ඉතින් මේ subscribe link එක මම පල්ල description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒක copy කරගෙන ඔයාගේ යාළුවාගේ වාත්තේ මගේ වීඩියෝ එක සහ මගේ පරණ වීඩියෝස් ඔක්කොම මම link කරන්න මගේ description එකේ. ඔයාලට පුළුවන් ඔයාගේ හැම friend කෙනෙක්ට මේ link share කරලා මට subscribers 100 සීමාවට යන්න ඔයාලගේ අවස්ථාව උපකාරය ලබා දෙන්න කියලාත් ආරාධනා කරන ගමන් දැනට සමු ගන්නවා. මම Nimtech YouTube channel අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. පරිස්සමෙන් ඉන්න.